සුබ දවසක් ඔයගොල්ලන්ට. අදත් සංජීව ඇන්ටික් ෂොප් එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද පෞරාණික ඔරලෝසු ඔයගොල්ලන්ට මිලදී ගන්න ගේනවා. මේක නොම්බර 17 මේ පිටිපස්සෙන් පෙනෙන එක. ඒක 1892 මාර්තු මාසයේ නිෂ්පාදිත එකක් ඇමරිකාවේදී. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් තව පොඩ්ඩක් දිගටම රැඳී සිටින මේ වීඩියෝ එක ඉවර වෙනකන්. එතකොට බලන්න පුළුවන් මේක වැඩ කරන්නේ කොහොමද, බෙල් වදින්නේ කොහොමද. මේක පැය භාගෙට නාද වෙනවා. ඊට පස්සේ පැයට අදාළ මේ නාද වෙනවා ඒ ප්‍රමාණය. ඊට අමතරව ගොඩක් අය මගෙන් කෝල් කරලා අහනවා ඔයගොල්ලන්ගේ දැන් පෞරාණික ගෙදවල් වල තියෙන මේ වගේ ඔරලෝසු ඒ වගේ ඒවා හදාගන්න හරි දැන්ට යන ඒවා සර්විස් කරගන්න ඕන නම් මට කතා කරන්න පුළුවන්. මගේ WhatsApp අංකය 077 078 4 4ට WhatsApp හරි ඒකට වොයිස් කෝල් එකක් දීලා සාකච්ඡා කරගන්න පුළුවන් ඒවා කොහොමද කරන්නේ කියලා. මං ඉන්නේ බත්තරමුල්ලේ කොළඹ ඉන්නේ. එතකොට ඒ වගේ ඒවා රිපෙයාර් කරගන්න අවශ්‍ය නම් ඒ වගේ ඒවාට කතා කරන්න පුළුවන්. දැන් ඒවත් කරනවා මම. දිගටම රැඳී සිටින්න. දැන් බලමු මේ ඔරලෝසු අද ඉදිරිපත් කරන ඔරලෝසුව කොහොමද වැඩ කරන්නේ කියලා. මේකේ මිල ගණන් ගැන කතා කරන්න ඕන නම් ඔයගොල්ලන් මට කෝල් කරන්න හරි WhatsApp කරලා බලා ගන්න පුළුවන් ඒක කොහොමද මිල ගණන් කියලා. මේක ඉතාම හොඳින් සර්විස් කරලා ඉතාම හොඳින් වෙලාවට නිවැරදිව වැඩ කරන ඔරලෝසුව. මේක වයින්ඩ් කරාම සාමාන්‍යයෙන් දවස් 7කට වඩා දුවනවා. සතියට සැරයක් වයින්ඩ් කරාම ඔයගොල්ලන්ට දිගටම මේක පවත්වාගෙන යන්න පුළුවන්. මේ බට්ට පෙන්ඩියුලම් එක යන එකයි වෙලාව යන එක දිගටම තියෙනවා. ගොඩක් අය මේවා ගන්නවා දැන් නිවෙස් වලට, ව්‍යාපාරික ස්ථාන වලට, ඒගොල්ලන්ගේ එක එක දිශාවල් වලට එල්ලනවා. ලැබීම් විශ්ව ශක්තිය ඒ වගේ ඒවා ලැබෙනවා. ඒකට ඒගොල්ලන් ගොඩක් දැන් මේ මිලදී ගන්නවා මේවා. තව ඊට අමතරව මගේ තියෙනවා Facebook site එක සංජීව ඇන්ටික් ක්ලොක් සේල් කියලා. ඒකේ මේ ඔරලෝසු ගොඩක් දාලා තියෙනවා. එකින් එකට වෙන වෙනම දාලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒකට ගියොත් කොහොමද ඒවා තියෙන්නේ කියලා. දිගටම රැඳී සිටින්න. මේක ඔරිජිනල් ඩයල් එක තියෙන සෙත් තෝමස් ඒ කාලේ 1892 නිෂ්පාදනය කරද්දිම තිබුණු ඩයල් එක තියෙන පෞරාණිකම එක. ඒකෙන් තමයි මේ වෙලේ වටිනාකම් තියෙන්නේ පෞරාණික ඔරලෝසු වල. රැඳී සිටියාට බෙහෙවින් ස්තුතියි.